අන්න බං මිස් වෙනවා. නැගිටහල්ලා නැගිටහල්ලා. ආයුබෝවන් ටීචර්. ආයුබෝවන් ආයුබෝවන්. ආයුබෝවන් ටීචර්. ආයුබෝවන් මනීෂ ඉඳගන්න. හරි පුතාලා අද අලුත් පාඩමක් උගන්වන්න යන්නේ. පුළුවන් නම් කියන්න අද මොකද්ද පාඩම කියලා. ප්‍රභා සංශ්ලේෂණයේ පාඩම මිස්. බොහොම හොඳයි මනීෂ පුතේ, බොහොම හොඳයි. කාටද පුළුවන් ප්‍රභා සංශ්ලේෂණය ගැන හැඳින්වීමක් කරන්න? මිස් මට පුළුවන් කියන්න. හරි පුතේ කියන්න බලන්න. ප්‍රභා සංශ්ලේෂණය යනු ආලෝක ශක්තියක් උපයෝගී කරගෙන කාබන් ඩයොක්සයිඩ් හා ජලය අමුද්‍රව්‍යයක් ලෙස යොදාගෙන හරිතප්‍රද අඩංගු ශාක සෛලවල සිදුවන ආහාර සංශ්ලේෂණ ක්‍රියාවලිය. ප්‍රභා සංශ්ලේෂණය නම් වේ. බොහොම හොඳයි, හරියටම හරි. හරියටම හරි. හරි පුතේ, දැන් මම ප්‍රශ්න අහනවා, උත්තර හතරක් දෙනවා, හරි උත්තර ඔයාලා කියන්න ඕනේ. හරිද? සංචරණය කළ හැකි සත්වයෙකි. මිස් මුහුදු මල. හොඳයිනේ මනීෂා, උත්තර ටික දෙන්න කලින් කිව්වා. Very good, very good. සියලුම ජීවීන්ට පොදු ජීව ක්‍රියාවකි. වර්ධනය, පෝෂණය, ශ්වසනය, ඉහත කී සියල්ලම. ඉහත කී සියල්ලම. Very good, very good. ඉස්කෝලේ වැඩත් ඔක්කොම කරා, ක්ලාස් එකේ පොත් ටිකත් ගෙනාවා, ඒවත් කම්ප්ලීට් කරා මිස්. බලනවද මගේ පොත් ටික? අහලා ක්ලාස් එකේ ඔය ඔක්කොම අපිට කම්ප්ලීට් කරා මිස්. ඔව් ඉස්කෝලේ කරන්න කලින් අහලා ක්ලාස් එකේ මේ කම්ප්ලීට් කරනවා. දැන් පාඩම් දෙකක් ඉස්සරහින් ඉන්නේ අපි. ඔව්. මං ආසයි අහලා මිස්ගෙන් ඉස්කෝලේ ඉගෙන ගන්නවට වඩා ක්ලාස් එකේ ඉගෙන ගන්න. මිස් උගන්වන දේවල් ක්ලාස් එකේදී මට හොඳට තේරෙනවා. බදාදා බ්‍රහස්පතින්දා නේ අහලා ක්ලාස් තියෙන්නේ. ඔව්. අනේ හලෝ මේ මං වැඩ ටිකක් තියෙනවා කම්ප්ලීට් කරන්න. මං ටීචර්ට දෙන්න ඕනේ. ඔයා වැඩක් කරගන්නවද? මං මේ වැඩේ ටිකක් කරගන්නම්. Thank you. Miss, අම්මා ක්ලාස් ෆීස් දෙන්න කියලා එව්වා. මං දැන් දෙන්නද මිස් ක්ලාස් ෆීස්? ආ හරි දෙන්න දෙන්න. හරි මිස්, මගේ බෑග් එකේ තියෙනවා, මං සල්ලි දෙන්නම් මිස්. නැත්තම් නැති වෙයි මිස්. මිස් ඉන්දියාප්ප ටික රහයි දී අපේ අම්මා දුන්න. රහයි. මං කියන්නකෝ අදත් මොනවා හරි හදන් එන්න කිව්වා කියලා. අනේ thank you පුතේ. හරි මිස්. ආයුබෝවන් ටීචර්.